ඔබතුමා ඔහුගේ මේ ලේඛනය පිළිබඳව තවදුරටත් අපිට මොනවද විස්තර කරන්න? ඔව්. එකක් තමයි දොරටුවට මට ආවොත් එහෙම කට කපලා සෙනග ඉන්නවා. සමහරු හිතන්න පුළුවන් මේ අග්‍රාමාත්‍ය කාර්යාලයේ වැඩ කරන නිසා තමයි සෙනග ඉන්නේ කියලා. එහෙම නෙමෙයි. මෙතන මම හිතන්නේ LTT කාර්යෝ ඇරෙන්න අනිත් ඔක්කොම ඉන්නවා. UNP, SLFP, පොහොට්ටුව ඔක්කොම ඉන්නවා. ඒක විශේෂ විමුක්ති පෙරමුණක් තියෙනවා. ඊළඟට ඇත්තටම ඔහුට ඉන්නවා ප්‍රබුද්ධ භික්ෂු පරම්පරාව, විද්වතුන්, වෛද්‍යවරුන්, විදුහල්පතිව, කලාකරුවෝ, සංගීතකාරයෝ විශාල පිරිසක් ඉන්නවා. මට හිතෙන්නේ එක කාරණාවක්, සමන්ට අසාමාන්‍ය චරිතයක්. ඒ කියන්නේ මේ මම සමන් ආශ්‍රය කරන්න කැමති වෙන්නේ සමන්ගේ මොනවා හරි මේ දේශපාලන කුණුගොඩවල් මොනවා හරි අහගන්න. දැන් මේ වෙලාවේ හරි ගිනියම්නේ දේශපාලන. නමුත් එයා සීතලයි. දාදහන්දාවේ හම්බුනොත් කිසි දෙයක් කතා කරන්නේ නැහැ. අපි දන්න දේශපාලනයක් නැහැ. නොදන්නේ උන් දේශපාලනය කතා කරනවා. එයා ආදේශපාලනික. ඒක දෙක. තුන්වෙනි එක තරහකාරයෝ නැහනේ. තරහකාරයෝ කවුරුත් නැහැ. කිසි කෙනෙක් මට අහලා නැහැ. චන්දන ඔයා දන්නවා එහෙම කට්ටියක් හදාගන්න තියුණා ITN එක තව කාලයක් හිටියනම්. ඉතින් මම හිතන්නේ එහෙම පිරිසකුත් අවශ්‍යයි. ඒක නිසා යන්න ඕනෙම තැනට ගිහිල්ලා හොඳ වෙලාවට ඒක අත්තරලා ආවා. ඔයාටත් ඒක අදාළයි.